වැටෙන්න යන්නේ. කෑ ගන්න බා වීඩියෝ එක නැද්ද? යාළුවනේ ඉතින් අපි යනවා අද ප්ලේන්ස් හදන්න අපිට ගන්න ඕන අයිටම්ස් වල අලුත් ප්‍රයිසස් බලන්න. මොකද දැන් ගොඩක් ප්‍රයිසස් වෙනස් වෙලා තියෙනවා. ඉතින් ගිහිල්ලා බලමු කොහොමද තත්ත්වය කියලා. හරි යාළුවනේ ඉතින් අපි ආවා වඩුවල ගණන් බලන්න. අපි තවිට එකේ යාළුවා තවිෂ මෝටර්ස් දෙකම අපි ගිහිල්ලා බලමු ඔබ තත්ත්ව කියලා නේ බඩුවල. හරි අපි දැන් යන්න හදන්නේ බඩුවල ගණන් බලන්න. තල්ලි වරපන් ඕක. මුදි උපදාර B+ වලට බලන්න පස්සේ මුදි උපදාර B+ ඔන්නාව බඩුවල ගණන් බලන්න. දැන් බලමු. ඉතින් අපිට ඕන කරන දේවල් තියෙන්නේ මේ Pettah වල පළවෙනි හරස්සේදී මම දැන් අහලා බැලුවා ලිපෝ බැටරි තියනවද කියලා. ඒ ලිපෝ බැටරි නෑ කියලා තමයි කිව්වේ. shops ගොඩකින් ඇහුවා. ඒකවල ලිපෝ බැටරි නම් තිබ්බේ නෑ. ඊට පස්සේ මම brushless motors, ESC, receiver transmitters ඒ හැම එකම prices ඇහුවා. prices වල සාමාන්‍ය වෙනසක් වෙලා තියෙනවා. ප්‍රොපෙලර්ස් වල ඒ වගේ හැම එකම සැලකිය යුතු වෙනසක් වෙලා තියෙනවා. සර්වෝ මෝටර්ස් වල නම් ප්‍රයිස් එක ටිකක් අඩු වෙලා කියලා මට හිතෙනවා. මොකද කලින් සර්වෝ මෝටර්ස් වල ප්‍රයිස් එක තිබ්බේ 500 ගාණක්. කොහොම හරි දැන් 300 ගාණක් තමයි කිව්වේ නම්. ට්‍රාන්ස්මිටර්ස් වල ගණන් බැලුවොත් එහෙනම් ට්‍රාන්ස්මිටර්ස් සාමාන්‍ය ගණන්ම තමයි 13000 15000 ඒ වගේ ගණන් යන්නේ. ඒත් අයිටම් තිබ්බේ නැහැ. ඊට පස්සේ ESC වල ගණන් බැලුවොත් එහෙම මම ගත්තා 20 ampere ESC එකක්. ඒක 2390ක් වුණා. ඊට පස්සේ මම තව ගත්තා සර්වෝ මෝටර් දෙකක් 375යි. ඊට පස්සේ XT60 ක්ලිප් එක මේල් ෆීමේල් 75ක් වුණා. ඊට පස්සේ තව ගත්තා ප්‍රොපෙලර්ස් 6045 ප්‍රොපෙලර්ස් පෙයා එකක් 200යි. ඊට පස්සේ බුලට් කනෙක්ටර්ස් ගත්තා. ඒකෙත් මේල් ෆීමේල් ජෝඩුව 50ක් වුණා. ඉතින් brushless motors මම බැලුවා. මම common mode එක නෙමෙයි බැලුවේ. චුට්ටක් වෙනස් mode එකක් බැලුවේ. බාර අඩු එකක්. ටිකක් light weight එකක් තියෙන බැලුවා. ඒ motors තිබ්බේ නැහැ. මම brushless motors ගත්තේ නැහැ. ඉතින් ලිපෝ බැටරි තිබ්බෙත් නැහැ කිසිම කඩේක. ඉතින් මම කිව්ව items ටික මම අරන් ආවා. ඒ ටිකට මම සල්ලි ගෙවලා ඒ ටික අරන් ආවා. ඊට පස්සේ අනිත් items ටික තමයි හොයාගෙන තව කඩවල වලට ගියා. බලමු අපි කඩවල වල කොහොමද තත්ත්වය කියලා. ඉතින් මේ විදිහට අතේ තිබු 5000ක් කුඩු වුණා. 5000ක් කුඩු උනේ නෑ. චුට්ටක් හම්බුණා ඊතුරු. ඉතින් ඊට පස්සේ අපි ගියා තව ලයිට්ස් වගේක් බලන්න ෂොප් එකකට. ගොඩ කාලෙකින් ආපු නිසා පොඩ්ඩක් ඇවිදලා බැලුවා. ඉතින් අපිට ඕන කරන ලයිට්ස් වගේක් තිබිලා අපි ඒ ටිකත් අරගෙන ඊට පස්සේ අපි ආයෙ ගියා අපේ සුපුරුදු වැඩේ ලිපෝ බැටරි එකයි හොයන්න. මොකද වැඩේ? ඉතින් බලමුකෝ මොකද වෙන්නේ කියලා. අපිට හම්බ වෙයිද නැද්ද කියලා. सुंदर विडवट बडू බලන්න බඩු අයින් දෙවා ඉතින් මම තව ෂොප් එකකට ආවා ලිපෝ බැටරි එකයි ඊට පස්සේ අපිට ඕන කරන brushless motor එකයි හොයාගෙන මෙතන තිබිලා මට එක ලිපෝ බැටරියක් හම්බුණා brushless motors නම් අර
කොමන් මෝඩ් එකම තමයි තියෙන්නේ ගෝල් කලර් එක මට ඕන කරන මෝඩ් එක තිබ්බේ නෑ ඊට පස්සේ මම ඒත් එක්ක කතා කරලා මට ඕන කරන ලිපෝ බැටරි එක මම ඉල්ලගත්තා ඉතින් මේක තමා හම්බෙච්ච ලිපෝ බැටරි එක 5200 mAh 11.1 voltage 3S ලිපෝ බැටරි එකක් ඉතින් බැලුවලම පේනවා ටිකක් weight එක වැඩි price එකත් ටිකක් වැඩි වෙන මොකද නැහැ ලිපෝ මොකද නැහැ easy ඔරිජිනල් තියෙනවා ඔබේ වින්නේ 20 නිකන් ඉතලා කිව්වා ඔරිජිනල් එක 1900ක් තියෙනවා ඔබේ 20 නෙමෙයි 20 මොකුත්ම නැහැ දැක්සන් මොඩල් වලින් normal ඇති අර කාබාඩ අනිත් එකේ මට තමයි ඩිස්ප්ලේ එක ප්‍රොපෙලර්ස් අර කොහොමද ඉතින් එතනත් අවශ්‍ය කරන තිබෙන නිසා මම ආයෙ ගියා තව ෂොප් එකක් හොයාගෙන ඉතින් දැන් ඕගොල්ලෝ හිතනවා ඉතින් මම මේ ප්ලේන්ස් වල කෑලි හොයාගෙන සවුන්ඩ්ස් කොට තියෙන පැත්තකට යනවා කියලා නෑ මට පොඩි මතකයක් තිබ්බා මේ වෙබ් ෂොප් එකක් තිබ්බා ඒත් ඒක හොයාගෙන ගියාම මේ කඩේ කොහොමද දාලා ගිහිල්ලා කියලා තමයි මට ආරංචි වුණේ ඊට පස්සේ ඉතින් මොනවා කරන්නද මං අපිට ලිපෝ බැටරි හොයාගන්න බැරි වුණා ලිපෝ බැටරි කොහෙවත් නැහැ කියලා ලිපෝ බැටරි කොහෙවත් නැහැ brushless motors තිබ්බේ නෑ අපි ESC එකක් ගත්තා propellers දෙකක් ගත්තා AD ගත්තා අපිට ලිපෝ බැටරි එකේ මෝටර් එක වාඩි කරනවා අපි එකක් හොයලා බලමු ඊට පස්සේ මම ආවා ලයිට් රින් දෙකකුයි ඒකට ස්ටෑන්ඩ් දෙකකුයි ගන්න කොහොම හරි අපිට ඒ ටිකටත් ගියා රුපියල් 3500ක් විතර මට හරියටම ගාන මතක නෑ ඇත්තට මේක නම් ඒකත් අරගෙන ඊට පස්සේ අපි එහෙමම ආවා එළියට අපි ගත්තා ESC එක ගත්තා ඊට පස්සේ propellers ගත්තා අමාරු මං ගත්තා light ring දෙකක් ගත්තා light ring දෙකයි stand දෙකයි XT60 clip එකයි අමාරු bullet spin ටික ගත්තා අපි ලිපෝ බැටරියක් එව්වා ලිපෝ බැටරි එක කඩේකවත් නෑ ලංකාවට ගෙන්නන්න නෑලු අපි දන්නේ නෑ ඔන්න ඔන්ලයින් තමයි ඔයගොල්ලෝ ගෙන්න ගන්න ඉන්නේ brushless motors උත් අපිට ඕන එක තිබ්බේ නෑ අර common mode එක තියෙනවා කහ පාට mode එක තියෙනවා අනිත් එකක්වත් නෑ අපි දැන් හොයලා බලනවා තව තැන් වලින් බලමු එහෙමනොත් අපි බලලා කියන්නම් අරට අපි දැන් යනවා ගෙදර ආයේ බලන්න යන්නේ එහෙනම් ඉතින් අපි ගිහින් එන්න කට්ටියටම පිළිවෙලකට මතක් වුණා අපිට වැඩේට KT බෝඩ් එකන්නේ ප්ලේන් එක හදන්න ගන්න ෆෝම් බෝඩ්ස් ඕනි කියලා ඉතින් මම ඒකත් ගන්න ගියා අතර මේ ප්‍රයිසස් නම් වැඩි වෙලා රුපියල් 2000කට විතර කිට්ටු ගණන් ගියා මට බෝඩ් එක ගන්න කොහොම හරි මට ඉතින් මේ බෝඩ් එක අරගෙන යන්න ගියාම නම් එපා වුණා ඇත්තටම මොකද අඩි 8යි අඩි 4යි බෝඩ් එකක් හම්බ වෙන්නේ ඕක 4ට කපාගෙනද 4ට 3කට තමයි කපාගෙන තමයි ගියේ ඉතින් අපිට ඕන කරන දේවල් ගොඩක් දුරට ගත්තා කොහොම හරි ලිපෝ බැටරි එකයි මෝටර් එක තමයි අපිට හොයාගන්න බැරි වුණේ ඒකත් මම ඔන්ලයින් Google එකෙන් හොයාගත්තා ඊට පස්සේ මම රෑ 10ට විතර ගිහිල්ලා ඒ ටිකත් අරගෙන ආවා මෙන්න මේ ටික තමයි අපිට අන්තිමට හොයාගන්න පුළුවන් වුණේ